කොහොමද සේල්ස් රිටර්න් එක QuickBooks සිස්ටම් එකේ දාන්නේ? අපි කස්ටමර්ස්ලාත් එක්ක ගනුදෙනු කරනකොට සමහර විට අපි කරන සේල් එක රිටර්න් කරන්න පුළුවන්. ඒ විදිහ අවස්ථාවකදී කොහොමද මේ සේල්ස් රිටර්න් එක QuickBooks සිස්ටම් එකේ දාන්නේ? QuickBooks සිස්ටම් එකේ තියෙන refund and credit කියන ඔප්ෂන් එක භාවිතා කරලා සේල්ස් රිටර්න් එක අයිඩෙන්ටිෆයි කරගන්න හැටි අපි මේ වීඩියෝ එකකින් බලමු. අපි යමු වීඩියෝ එකට. මම QuickBooks සිස්ටම් එක ඕපන් කරලා තින්නේ මගේ ඩෙස්ක්ටොප් එකේ. සේල්ස් රිටර්න් එහෙම නැත්නම් ක්‍රෙඩිට් මෙමෝ එහෙම නැත්නම් කියන රිෆන්ඩ් ඇන්ඩ් ක්‍රෙඩිට් මේ කියන ඔප්ෂන් එකට යන්න ක්‍රම කීපයක් තියෙනවා. එකක් තමයි අපි මේ හෝම් ස්ක්‍රීන් එකේ ඉන්නවා නම් හෝම් ස්ක්‍රීන් එකේ මේ කස්ටමර්ස් කියන ඒරියා එකේ මෙතන තියෙනවා රිෆන්ඩ් ඇන්ඩ් ක්‍රෙඩිට් කියලා. අපිට අයිටම් එක ක්ලික් කරොත් ඒ ක්‍රෙඩිට් මෙමෝ කියන මොඩියුල් එකට යන්න පුළුවන්. ඒ වගේම තව ක්‍රමයක් තියෙනවා මේ කස්ටමර්ස් කියලා උඩ මෙනු එකේ තියෙන කස්ටමර්ස් කියන සෙක්ෂන් එකේ තියෙනවා ක්‍රෙඩිට් මෙමෝස් ඇන්ඩ් රිෆන්ඩ් කියලා මෙතන ඒක ක්ලික් කරත් අපිට මේ මොඩියුල් එකටම යන්න පුළුවන්. ක්‍රෙඩිට් මෙමෝ එකක් දාන්න කලින් මම ඔයගොල්ලන්ට කියන්න මොන හේතු වලටද ක්‍රෙඩිට් මෙමෝ එකක් දාන්නේ. ඒ කියන්නේ සේල්ස් රිටර්න් එකක් දාන්නේ. කස්ටමර් කෙනෙක් අපෙන් මොන හරි භාණ්ඩ එකක් හරි කීපයක් හරි ගත්තාම මොකක් හරි හේතුවකින්ද ඒ භාණ්ඩේ රිටර්න් කරන අවස්ථා තියෙනවා. එකක් තමයි එයා අපි නිතරම බඩු ගන්න කෙනෙක් නම් එයා ඕඩර් කරලා තියෙන ප්‍රමාණයට වඩා අපි යවලා තිබ්බොත් එයා එවන්න පුළුවන්. ඒ වගේම එයා ඕඩර් කරපු ගාන එයාට වැරදීමකින් එයා වැඩියෙන් ඕඩර් කරලා තියෙන්න පුළුවන්. ඒ විදිහ අවස්ථාවකදී ඒ කස්ටමර් ටික රිටර්න් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපි යවපු භාණ්ඩේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙන හින්දා එක්ක පැකින් එකේ මොන හරි ප්‍රශ්නයක් හරි එහෙම නැත්නම් භාණ්ඩේ මොකක් හරි ප්‍රශ්නයක් හින්දා එයා රිටර්න් කරන්න පුළුවන්. ඒ විදිහ ගොඩක් හේතු තියෙනවා රිටර්න් කරන්න. ගොඩක් අර රෙගියුලර් කස්ටමර්ස්ලා වෙච්චම කම්පැනිස් ඒ රිටර්න්ස් බාර ගන්නවා. ඉතින් ඒ විදිහ අවස්ථාවක අපිට සිද්ධ වුණොත් අපි QuickBooks සිස්ටම් එකේ කොහොමද රිටර්න් එක දාගන්නේ කියන එක දැනගන්න එක ඉතාම වැදගත් වෙනවා. හරි. කස්ටමර් කෙනෙක් ගත්ත මෙතන මේ ADME ට්‍රේඩර්ස් කියන කස්ටමර්. මෙයා තමයි මෙයා අපේ කස්ටමර් කෙනෙක් විදිහට ඉන්නේ. මෙයාට අපි මේ තියෙන සෙලින් පාර්ට් එක. ඒ කියන්නේ අපි මැයි 6 වෙනිදා මේ ඉන්වොයිස් නම්බර් 56 යටතේ මෙන්න මේ අයිටම්ස් අපි යට විකුණලා දෙනවා. අයිටම් 1 එකෙන් 5කුත් අයිටම් 2 එකෙන් 2කුත්. එතකොට විත් වැට් එක මේ 1035ක් තමයි ටෝටල් වෙලා තියෙන්නේ. හරි. එයා මොකක් හරි හේතුවක් හින්දා ටික දවසකට පස්සේ මේ හරි දාම හරි අර මං කියපු හේතු වල එකක් හින්දා එයා රිටර්න් කරනවා. රිටර්න් කරන්නේ මොනවද? අයිටම් 1 එකෙන් එකයි අයිටම් 2 එකෙන් එකයි තමයි රිටර්න් කරන්නේ. අපි කොහොමද මේ රිටර්න් එක සිස්ටම් එකේ දාන්නේ කියලා බලමු. මම ඉස්සෙල්ලාම මෙතන කස්ටමර් සෙන්ටර් එකට ගිහිල්ලා මේ ADME ට්‍රේඩර්ස් කියන එක ක්ලික් කරන්න. අපි එයාගේ ට්‍රාන්සැක්ෂන්ස් බැලුවොත් ඉස්සෙල්ලාම සේල්ස් ඕඩර් එකක් දාලා තිනවා 3 වෙනි මාසේ 10 වෙනිදා. මේක හැටියට ඒකටම තමයි ඉන්වොයිස් කරලා තියෙන්නේ. ඉන්වොයිස් කරලා තියෙන ඉන්වොයිස් නම්බර් 56. ඒ කියන්නේ 56න් ඉන්වොයිස් කරලා තියෙනවා එයාට. ඒ කියන්නේ බඩු දීලා තියෙනවා. අර මම මේ උදාහරණ ගත්ත ඒවා තමයි 1035ක මේ තියෙන්නේ ඉන්වොයිස් එක. දැන් අපි බලන්න ඕන කොහොමද ක්‍රෙඩිට් මෙමෝ එක. එහෙම නැත්නම් සේල්ස් රිටර්න් එක කොහොමද දාන්නේ කියලා. හරි. සේල්ස් රිටර්න් මොඩියුල් එකට ගියාම මේකෙත් අර සුපුරුදු පරිදි අනිත් මොඩියුල් එක වගේම මේ ටැබ්ස් තුනක් තියෙනවා. මේන්, ෆෝමැටින්, රිපෝට් කියලා. ඒකේ මේන් එකෙන් තමයි අපි අවශ්‍ය ඩීටේල්ස් දෙන්නේ. මේව පස්සේ විස්තර කරන්න මම ඉස්සෙල්ලා මේක දාන හැටි ඔයගලන්ට කියලා දෙන්න. අපි මෙතන කස්ටමර් හරි ජොබ් කියලා හරි තියෙන දැන් එතන ගිහලා කස්ටමර් සිලෙක්ට් කරනවා. ADME traders. right. ඊට පස්සේ මේ තියෙන ක්‍රෙඩිට් මෙමෝ ටෙම්ප්ලේට් එක මේ ටෙම්ප්ලේට් හදන හැටි මම තාම කියලා දුන්නේ නැහැ ඔයගලන්ට. ඒ කියන්නේ මේ සිස්ටම් එකේ හදලා තියෙන ටෙම්ප්ලේට් ඊට අමතරව අපිට ඕන විදිහට කස්ටමයිස් කරලා අපේ ලෝගෝස් දාලා හදන විදිහට මම ඉස්සරහට වීඩියෝස් කරන්නම්. ඊට පස්සේ මෙතන දාන්න තියෙන ඩේට් එක. ඒ කියන්නේ මේ කවද්ද යා මේක රිටර්න් කරේ කියලා. මෙයා රිටර්න් කරලා තියෙන්නේ මැයි 25. අපි මෙතන ගිහිල්ලා දැන් ජූන් වල ඉන්නේ 25th of May. හරි. එතකොට ක්‍රෙඩිට් මෙමෝස් වලටත් නම්බර්ස් ඕඩර් එකක් අපිට දැන් සිස්ටම් එකකින් ඔටෝමැටිකලි දෙන්නේ නම් ඉන්වොයිස් නම්බර් එක තමයි කන්ටිනියු කරන්නේ. ඒ කියන්නේ අපි ඉන්වොයිස් දාගෙන කියනවා 50 51 ඒ විදිහට 57 වෙනකන් ඉන්වොයිස් දාලා තිබ්බනම් ක්‍රෙඩිට් මෙමෝ එකට එයා 58 ගන්නවා. ඔටෝමැටිකලි එහෙම ගන්නවා. එහෙම නැත්නම් අපිට ක්‍රෙඩිට් මෙමෝ වලට වෙනම නම්බරයක් දෙන්න. මම මෙතන C කියලා ගහලා ඒ කියන්නේ ක්‍රෙඩිට් හින්දා C කියලා ගහලා 1 කියලා දෙන්න. ඒ කියන්නේ මේ පළවෙනි ක්‍රෙඩිට් මෙමෝ එක මේ සිස්ටම් එකේ දාන්න යන. ඒ හින්දා මේව දෙන්න. ඊට පස්සේ අයිටම්ස් මොනවද? අයිටම්ස් එක තියෙන්නේ අයිටම් 1 එකෙන් එකයි 2 එකෙන් එකයි. හරි අයිටම් 1 එකෙන් එකයි අයිටම් 2 එකෙන් එකයි. එතකොට මෙතන වැට් එකත් එකතු වෙලා 345ක් එවිල්ලා තියෙනවා. අපි බලමු මෙතන කියලා 345 තමයි ටෝටල් එක. හරි. මේ විදිහට තමයි මේ මූලික ඩීටේල්ස් දාන්න තියෙන්නේ. ලොකු දෙයක් නැහැ. ඊට පස්සේ අපිට සේව් කරන්න තමයි තියෙන්නේ. මොනවා හරි මෙතන අපිට ඕන නම් පුළුවන් මෙමෝ එකේ දාන්න. අපි ඉන්වොයිස් නම්බර් 56 ඒව තමයි මේ රිටර්න් වෙලා තින්නේ. එහෙනම් අපි ඕන ඉන්වොයිස් 56 කියලා දාමු. ඒකල මම මේක සේව් කරගන්නම්.
මම සේව් ඇන්ඩ් නිව් එකක් තමයි දෙන්නේ. හරි. ඒක සේව් කරනකොට මේ විදිහට ඩයලොග් බොක්ස් එකක් තියෙනවා. ඒකේ කියනවා this credit memo or refund has a remaining balance which you may use. What would you like to do with this credit? මේ credit memo එක හරි refund එක හරි බැලන්ස් එකක් තියෙනවා. ඒ කියන්නේ අපිට යූස් කරන්න පුළුවන් කියනවා. ඒ කියන්නේ මේ අපි credit memo එක දාන එක අපිට විවිධ විදිහට පාවිච්චි කරන්න පුළුවන් කියන එකක් තමයි retain as a available credit. මේක මේ විදිහටම ක්‍රෙඩිට් එකක් විදිහට තියන්නද කියලා අහනවා. ඒ කියන්නේ අපි එයාට රිෆන්ඩ් එකක් දෙන්නෙත් නැහැ. එහෙම නැත්නම් එයාගේ ඉන්වොයිස් එකකින් මේක අඩු කරන්නෙත් නැහැ. මේක වෙනම රිටර්න් එකක් විදිහට එහෙම නැත්නම් ක්‍රෙඩිට් මෙමෝ එකක් විදිහට තියන්නද කියලා කියන තමයි පළවෙනි ඔප්ෂන් එක. ඊළඟට තියෙනවා give a refund. give a refund කියන්නේ අපිට පුළුවන් මෙතන 345 කරන ඒක රිෆන්ඩ් එකක් විදිහට එයාට කෑෂ් වලින් දෙන්න. කියන්නේ චෙක් එකක් හරි කෑෂ් හරි දෙන්න පුළුවන්. ඒක තමයි give refund එකක් දෙනවා කියන්නේ. ඊළඟට apply to an invoice. ඒ කියන්නේ ඉන්වොයිස් එකට ඇප්ලයි කරන්න. ඒ කියන්නේ අපි එයාට ඉන්වොයිස් කරලා තියෙනවා අපි කලින්. ඒ ඉන්වොයිස් එකෙන් එක අඩු කරලා බැලන්ස් එක එයාගෙන් ගන්න පුළුවන් අපිට. ඒ කියන්නේ ඉන්වොයිස් එක 1035ක් තිබ්බා. අපි ඒකට ඇප්ලයි කරොත් මේ 345 අඩු වෙලා බැලන්ස් එක විතරක් එයාට ගෙවන්න කියන්න පුළුවන්. ක්‍රෙඩිට් කස්ටමර් කෙනෙක් නම් ඒ විදිහට කියන්න පුළුවන්. එයාගේ ඕල්රෙඩි කෑෂ් අරන් තියෙනවා නම් එයාගේ වෙන ඉන්වොයිස් මොකුත් නැත්නම් රිෆන්ඩ් එකක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ එයාගේ මේ අපි මේ අයිටම්ස් විතරයි ගත්තේ ආයෙ ගන්න නැහැ කියලා හිතන අවස්ථාවක් නම් අපිට රිෆන්ඩ් එකක් මෙතන give refund කියන එකේ දෙන්න පුළුවන්. මම මෙතන retain as available credit කියලා තියලා ඕකේ කරන්නම්. අපි ඊට පස්සේ බලමු මොනවද කරන්න ඕන කියලා. මම දැන් ආයෙත් යනවා credit memo එකට. හරි මේ තියෙන්නේ credit memo එක C1 කියන එක. මම ඒ විදිහට තියලා මම customer send එකට ගිහිල්ලා ආයෙත් බලන්නම් කොහොමද කීක රෙකෝඩ් වෙලා තියෙන්නේ කියලා. මේ තියෙන sales order එකක් අපි දාලා තියෙනවා. ඊට පස්සේ invoice එකට convert වෙලා invoice එක දාලා තියෙනවා. ඊට පස්සේ sales return එක 345 කියලා වැටෙනවා තියෙනවා මෙතන. එතකොට මේක මේ වෙනම මේ customer ගේ account එකේ තියෙනවා. අපි ආයෙත් ඒ ක්‍රෙඩිට් මම එකට ගිහිල්ලා අපි බලමු කොහොමද ජර්නල් එන්ට්‍රි එක ගිහිල්ලා තියෙන්නේ සිස්ටම් එකට කියලා. මේ තියෙන්නේ ක්‍රෙඩිට් මෙමෝ එක. අපි මේ රිපෝට් වලට ගිහින් එතන ට්‍රාන්සැක්ෂන් ජර්නල් කියන එක ක්ලික් කරලා බලමු. මෙහෙම තමයි ජර්නල් එක ගිහිල්ලා තියෙන්නේ. මේකේ කස්ටමර්ට ක්‍රෙඩිට් වෙලා තියෙනවා. සේල් එකක් කරනකොට කස්ටමර්ට ඩෙබිට් වෙන්නේ. දැන් කස්ටමර්ට ක්‍රෙඩිට් වෙලා තියෙනවා. හරි. ඊට පස්සේ සේල් account එක මෙතන පළවෙනි අයිටම් එක 100 කනුත් දෙවෙනි අයිටම් 200 කනුත් ඒ දෙකම ඩෙබිට් වෙලා තියෙනවා. සේල් එකදී නම් ඉන්කම් account එක වෙන්න ඕන ක්‍රෙඩිට්. දැන් මේක සේල්ස් රිටර්න් එකකින්ද ඒ සේල්ස් account එක ඩෙබිට් වෙලා තියෙනවා. ඒකත් හරි. එතකොට ඉන්වෙන්ටරි ඇසෙට් කියලා කියන ස්ටොක් account එක ඒකත් ඩෙබිට් වෙලා තියෙනවා. ඒක හරි මොකද භාණ්ඩ ආයෙ ලැබිලා තියෙනවා. તો ස්ටොක් එක වැඩි වෙනවා. ඩෙබිට් වෙන්න ඕන. ඊට පස්සේ cost of goods sold. cost of goods sold එක ක්‍රෙඩිට් වෙලා තියෙනවා. ඒ කියන්නේ සේල්ස් රිටර්න් එකකින්ද ඒක ක්‍රෙඩිට් වෙලා තියෙනවා. ඊට පස්සේ VAT එකත් 45කින් ඩෙබිට් වෙලා තියෙනවා සේල්ස් රිටර්න් එකකින්ද. හරි මෙහෙම තමයි ජර්නල් එන්ට්‍රි එක ගිහිල්ලා තියෙන්නේ. අපි ආයෙත් යමු ක්‍රෙඩිට් මෙමෝ එකට. මේකෙම මම මේ ටැබ් වල තියෙනවා ගොඩක් එක්ස්ප්ලেইন කරන්න යන්නේ නැහැ. මේ තියෙන මේ අනික් මොඩියුල් වල මේ දේවල් තියෙනවා. ඔයගොල්ලෝ ඒක දන්නවා. නමුත් මෙතන තියෙනවා එකක් mark as pending කියලා. මෙතෙන්දි කියන්නේ මේක ක්ලික් කරොත් එහෙම මේ ක්‍රෙඩිට් මෙමෝ එක pending entry එකක් විදිහට තියෙනවා. accounts වලට add වෙන්නේ නැහැ. ඒ කියන්නේ final accounts ගත්තොත් මේ entry එක ගිහිල්ලා නැහැ. ඒ වුණාට මේක pending එකක් විදිහට අපිට මෙහෙම හදලා තියන්න පුළුවන්. ඒක අපි ක්ලික් කරොත් එහෙම මෙහෙම වැටෙනවා pending non posting. post වෙලා නැහැ system එකට. accounts වලට post වෙලා නැහැ. හරි මෙහෙම අපිට තියන්න පුළුවන්. අපි මොකක් හරි මේක ප්‍රිපෙයාර් කරලා තියන්න පුළුවන්. මේක දාන්න නැතුව අපිට ඕන වෙලාවට ආයෙ ගිහිල්ලා මේ mark as final එක ක්ලික් කරොත් ආයෙ සිස්ටම් එකට යනවා. දැන් සිස්ටම් එකට වැටලා තියෙනවා. හරි අනිත් දේවල් print email මේ දේවල් ඔයගොල්ලන් දන්නවා. ඊට පස්සේ මෙතන දකුණු පැත්තේ අයිනේ උඩ මෙතන තියෙන බටන් දෙයක් එකක් use credit to give refund. මෙතෙන් කියන්නේ ඔකට මේක සේව් කරද්දිත් මේ ඔප්ෂන් එක ආවා. අපි කස්ටමර් රිටර්න් කරපුවාන් පස්සේ ඒ කස්ටමර් රිටර්න් කර බඩු වලට සල්ලි ඉල්ලනවා. රිෆන්ඩ් එකක් ඉල්ලනවා. ඒ විදි වෙලාවදී අපිට මෙතෙන්දි චෙක් පේමන්ට් එකකින් හරි කෑෂ් හරි පේමන්ට් කරලා එයාට සල්ලි දෙන්න පුළුවන්. ඒකට යන්නේ මෙහෙමයි. මේ බටන් එක ක්ලික් කරපුවාම මේ රිෆන්ඩ් දෙන වින්ඩෝ එකක් එනවා. issue refund කියලා. මෙතෙන්දි අවශ්‍ය ඩීටේල්ස් ඔක්කොම වැටලා තියෙන කස්ටමර් කවුද amount එක වැටලා තියෙනවා. මෙතෙන්දි අපිට සිලෙක්ට් කරන්න පුළුවන් issue return via check or cash. අපි චෙක් වලින් ඉෂුව කරමු. එතකොට බැංක් එක සිලෙක්ට් කරන්න දෙනවා මේ account කියන තැන. ඊළඟට date එක කවද්ද කියලා දාන්න ඕන. date එකක් දෙමු 31 May කියලා. ඊට පස්සේ චෙක් එකක් ඉෂු කරනවා නම් චෙක් නම්බර් එකක් දෙන්න ඕන. හැබැයි මෙතන reference number check number කියන තැන මෙතන දාන්න dialog box එකක් ඇපි වෙලා නැහැ. මේ විදිහේ වෙලාවට check number එකක් දෙන්න ඕන. මෙතන යට තියෙනවා to be printed කියලා පොඩි ටික් එකක් දාන්න තියෙනවා. ඒක අන්ටික් කරන්න ඕන. එතකොට මෙතන අපිට check number දෙන්න පුළුවන් මේ විදිහට. දාලා check number දෙන්න පුළුවන්. මම මේ dummy number එකක් දුන්නේ. හරි අනිත් ඩීටේල්ස් හරි මෙමෝ එකේ අපිට ඕන දෙයක් දාන්න පුළුවන්. අපි හිතමු මේ ක්‍රෙඩිට් මෙමෝ එක මොකක්ද කියලා මතක් වෙන්න C1 කියලා දාමු. හරි මේ ටික දාපුවම දැන් කස්ටමර්ට මේ චෙක් එකකින් අර රිටර්න් කරපු ගාන රිෆන්ඩ් වෙනවා.
හරි මේක ඕකේ කියලා ක්ලික් කරොත් හරි. දැන් මේක රිෆන්ඩඩ් කියලා මෙතන වැටෙනවා. ක්‍රෙඩිට් මෙමෝ එක රිෆන්ඩ් කරලා තියෙනවා. අපි ඕනනම් ආයෙත් කස්ටමර් සෙන්ටර් එකට ගිහිල්ලා කස්ටමර්ගේ බලමු account එක. මේ තියෙන චෙක් එකකින් 345ක් එයාට රිෆන්ඩ් කරලා තියෙනවා. අපිට ඒක චෙක් එක view කරලා බලන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ තියෙන චෙක් එක සාමාන්‍යයෙන් අපි පේමන්ට් එකක් කරන මොඩියුල් එකටම තමයි ගිහිල්ලා තියෙන්නේ. මේ බැංක් වන් එකකින් චෙක් නම්බර් එක තියෙනවා, ඩේට් එක තියෙනවා, කස්ටමර් කවුද කියලා තියෙනවා. account receivable කියලා වැටලා තියෙනවා. ඒකට තමයි මොකද පේමන්ට් එක වෙන්නේ රිෆන්ඩ් කරනකොට. මෙතන කස්ටමර්ත් වැටලා තියෙනවා. හැමදේම හරියට තියෙනවා මේ පේමන්ට් එකක් විදිහටම. එහෙම තමයි රිෆන්ඩ් එකක් දෙන්නේ ක්‍රෙඩිට් මෙමෝ එකක් පාවිච්චි කරලා. හරි. අපි දැන් එතන තියෙන අනිත් ඔප්ෂන් එකට යමු. use credit to apply to invoice. මෙතෙන්දි කියන්නේ මේ ක්‍රෙඩිට් මෙමෝ එක ඉන්වොයිස් එකකට ඇප්ලයි කරනවා. ඒ කියන්නේ රිෆන්ඩ් එකක් දෙන්නේ නැහැ. එයාගේ තියෙන තව ඉන්වොයිස් එකකින් අඩු කරන්න කියලා කියනවා. ඒ කියන්නේ කස්ටමර් ගෙන් අපිට සල්ලි ලැබෙන්න තියෙන ඉන්වොයිස් එකක් තියෙනවා නම් ක්‍රෙඩිට් ඉන්වොයිස් එකක් මොකක් හරි. ඒකින් අපිට මේක අඩු කරන්න පුළුවන්. හරි. අපි මේක ක්ලික් කරලා බලමු මොකද වෙන්නේ කියලා. හරි. දැන් මෙතන වෙනවා this credit memo has no remaining credit balance to apply. මේ ක්‍රෙඩිට් මෙමෝ එකට ක්‍රෙඩිට් බැලන්ස් එකක් නැතුළු ඇප්ලයි කරන්න. ඒ කියන්නේ අපි මේ ක්‍රෙඩිට් මෙමෝට රිෆන්ඩ් එකක් දුන්නනේ කස්ටමර්ට. එතකොට අපිට කිසිම බැලන්ස් එකක් ඉතුරු වෙන්නේ නැහැ. අපි මේ මෙතන රිමේනින් ක්‍රෙඩිට් කියලා තියෙන යට දකුණු පැත්තේ තියෙන එතන බැලුවොත් එතන 0 යම ඇట్లా තියෙනවා. එහෙම තියෙන ක්‍රෙඩිට් මෙමෝ එකක් කොහොමද අපිට ආයෙ ඇප්ලයි කරන්න බෑනේ ඉන්වොයිස් එකකට. හරි මම ඒක මෙහෙම කරන්න දැන් ඔයගලන්ට දාන හැටි පෙන්වන්න ඕන නිසා මම කස්ටමර් සෙන්ටර් එකට ගිහිල්ලා මේ අපි දුන්න රිෆන්ඩ් එක මේක මෙතනින් ඩිලීට් කරන්නම් මම. The transaction is linked to others. Are you sure you want to delete? Yes. Okay කියලා දෙමු අපි. හරි දැන් ඒක ඩිලීට් වුණා. හරි. දැන් කස්ටමර් සෙන්ටර් එකට ගියොත් ඒ පේමන්ට් එක නැහැ. දැන් අපි ආයෙ ක්‍රෙඩිට් මෙමෝ එකට යන් ගිහිල්ලා use credit to apply to invoice කියන ඒ ඔප්ෂන් එක අපි ක්ලික් කරමු. හරි. හරි දැන් අපිට ඒක ඉන්වොයිස් එකට ඇප්ලයි කරන්න පුළුවන්. දැන් මේ තියෙන apply to credit invoice කියන වින්ඩෝ එක. ඒකේ තියෙනවා මේ ක්‍රෙඩිට් මෙමෝ එක ගැන විස්තරයි. ඊට පස්සේ මොනවද එයාගේ තියෙන ඉන්වොයිස් කියලා මෙතන ලිස්ට් එකක් වැටෙනවා. දැන් මෙතන තියෙන එකක් ඉඳ එකක් කරලා තියෙනවා. ඒක සිලෙක්ට් කරලා තියෙනවා. අපි කොහොමද මේ ඉන්වොයිස් නම් 56 එකක් තමයි රිටර්න් කරේ. ඒකින්ද හරි ඒක ටික් වෙලා තියෙනවා. අපිට මේක නැතුව වෙන ඉන්වොයිස් එකක් තිබිලා ඒක ටික් කරන්න ඕන මේක අන්ටික් කරලා ඒක ටික් කරන්න පුළුවන්. දැන් මම ආයෙ මේක ටික් කරන්න. ඒ ඉන්වොයිස් නම 56 කියන එක. ඒකලා මෙතන ටික් කරලා ඉවරලා ආයෙ බලපුවම වෙන මේකේ විශේෂ දෙයක් නැහැ. අපිට තියෙන ඩන් කියලා ක්ලික් කරන්න. දැන් මේ රිමේනින් ක්‍රෙඩිට් කියන එක 0 වෙලා තියෙනවා. මේක අර ඉන්වොයිස් එකට ඇප්ලයි වෙලා තමයි තියෙන්නේ. අපි දැන් කස්ටමර් සෙන්ටර් එකට ගිහිල්ලා බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. කස්ටමර් සෙන්ටර් ගියම මොකුත් වෙනසක් පෙන්වන්නේ නැහැ. මොකද මේ ඒකේදී මෙතෙන්දී මොකක්වත් එන්ට්‍රියක් දැම්මේ මේක තියෙන ඉන්වොයිස් එකට අඩු වෙන විදිහට ඇප්ලයි කරලා විතරයි තියෙන්නේ. ඒතකොට කස්ටමර් ඉන්ෆර්මේෂන් ගියාට ඒක කිසි වෙනසක් පෙන්වන්නේ නැහැ. බලමු කොහොමද මෙයාගෙන් අපිට සල්ලි හම්බ වෙනකොට. ඒ කියන්නේ රිසීව් පේමන්ට් එකක් දානකොට කොහොමද ඒක වැටෙන්නේ කියලා. අපි රිසීව් පේමන්ට් ගිහිල්ලා හරි ADME travels කියන ක්ලික් කරපුවාම මේක ඔටෝමැටිකලි එනවා. මොකද අපි කස්ටමර්ස් හිටින් හින්දා. දැන් මේකේ පෙන්නනවා මෙන්න 56 කියන ඉන්වොයිස් එකම ටෝටල් එක 1035ක් තිබ්බ. දැන් 690යි තියෙන්නේ. මොකද අර ගාණ අඩු වෙලා තියෙන. ක්‍රෙඩිට් මෙමෝ එක ගාණ 345ක් අඩු වෙලා 690යි තමයි තියෙන්නේ. එතකොට අපිට එයාගෙන් ගන්න තියෙන්නේ 690ක් විතරයි. මෙන්න මේක තමයි අර ඉන්වොයිස් එකට ඇප්ලයි කරනවා. කියන්නේ ඉන්වොයිස් එකට ඇප්ලයි කරොත් එයාගෙන් ගන්න තියෙන බැලන්ස් ගන්න විතරයි පෙන්වන්නේ රිසීව් පේමන්ට් ගියපුවාම. මෙහෙම තමයි ක්‍රෙඩිට් මෙමෝ එකක් දාන්නේ. ඒකල ක්‍රෙඩිට් මෙමෝ එකෙන් රිෆන්ඩ් එකක් දෙන විදිහට දැන් අද ඉගෙන ගත්තා. ඒ වගේම ඒක ඉන්වොයිස් එකට ඇප්ලයි කරන්නේ කොහොමද කියන එකත් ඔයගොල්ලෝ ඉගෙන ගත්තා. මේ මොඩියුල් එකේ තියෙන අනිත් ටැබ් වල අලුත් දේවල් නැහැ. මේකේ තියෙන්නේ කොහොමද මේ channel බලන්න පුළුවන්, transaction history එක බලන්න පුළුවන්. ඒ කියන්නේ මේකට අදාළ මොන ඉන්වොයිස් වලටද මේ ඇප්ලයි වෙලා තියෙන්නේ කියලා ඒ ඉන්වොයිස් වල යන්නත් පුළුවන් ඕන. අනිත් එක ෆෝමැටිං වල තියෙන්නේ ගොඩක් මේකේ තියෙන ෆෝමැට් එක. ඒ කියන්නේ මේක print කරපුවාම එන ෆෝමැට් එක ඒ ටෙම්ප්ලේට් එක හදන හැටි තමයි ගොඩක් එතන තියෙන්නේ. හරි මෙන්න මේ ටෙම්ප්ලේට් එක අපිට ඕන විදිහට ඩිසයින් කරන හැටි තමයි ටෙම්ප්ලේට් වල තියෙන්නේ. හරි මම හිතනවා ඔයගලන්ට තේරෙන්නේ නැති කියලා කොහොමද මේ ක්‍රෙඩිට් මෙමෝ එකක් දාන්නේ QuickBooks සිස්ටම් එකේ කියලා. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේ ගැන මගේ කමෙන්ට් එකේ දාන්න. අනිවාර්යයෙන්ම ඔයගලන්ට උත්තර දෙනවා. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්න නමත් කරන්න එපා. ෂෙයා කරන්න ඔයගලන්ගේ යාළුවන්ට. තවත් මේ විදිහම වටිනා වීඩියෝ එකකින් ඔයගලන් හම්බෙන්න එන්නම්. හැමෝටම සුබ දවසක්.